සුබ දවසක් වේවා. ට්‍රැවල් පිස්සු අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝම පිස්සාදරයෙන් පිළිගන්නවා. අපි අද යන්නේ බදුල්ල දිස්ත්‍රික්කයේ තියෙන කැම්පින් වලට තමන්ගේ වාහනේම උඩට යන්න පුළුවන් තැනක් හොයාගෙන. ඒ තමයි බඹරගල පතන. එහෙනම් අපි දැන් මේ යන්නේ ඇල්ලේ ඉඳන් තමයි පස්සර පාරේ ගිහිල්ලා බල්ලකටුව ටවුන් එක පාස් කරලා පස්සර පැත්තට එනකොට තමයි ඉන්න මේ මෙතනින් දකුණු පැත්තට හැරෙන්න ඕනේ. මෙතන තමයි නමනකුල ස්කෝලේ තියෙන්නේ. ස්කෝලේ ගාවිලත් උඩ පාරේ තමයි අපි යන්න ඕනේ. බම්බරගල පතනට යන ගමන් ඔන්න අපි ඒ යන හැරෙන තැන ඉන්නේ. මෙතන මේ පාරවල් ගොඩක් තියෙනවා, පටල ගන්න එපා. කෙලින්ම යන පාරේ යන්න. මෙතන ඉඳලා තියෙන්නේ මීටර් 600ක් විතර. ඔයාලට කෑම මෙතනින් ඔන්න මේ කට්ටියෙන් ගන්නත් පුළුවන්. ඕඩර් දුන්නාම හදලා දෙනවා. මේ දෙන්නේ යාළගේ නම්බර ඉස්තරත් එක්ක දීලා. උදේට එහෙමත් ඔන්න මෙයාලට කිව්වොත් හදලා තියෙනවා. මේ කෙලින්ම පාරේ යන්න. ඔයාලට කියන්න ඕන පාර නම් පොඩ්ඩක් උඩට යනවා නම් හොඳම වාහනේ තමයි බයික් එකක් හරි 4 wheel වාහනයක් තමයි. අපි එනකොට නම් මීටුන් ගතියක් තිබුණා. දැන් නම් මීටුන් බාලා තියෙන්නේ ආයිත්. ඉතින් ශනිකව වෙනස් වෙනවා කියලා තමයි අපට අර පාරලා කඩේ අය නම් කිව්වේ. මෙහෙට එන අය අනිවාර්යෙන්ම උත්තර අරන් එන්න වෙනවා. මොකද මේ දොස්තරක් ඉඳ පොඩි ගාන උත්තර පාරවල් නුත් නැහැ. ඒ වගේම රැට කිනින්නයක් එන්න ගහනවා නම් අනිවාර්යෙන් දරාරන් ඉන්න වෙනවා. දරක් කඩන්න බෑ මේ අවසර නෑ. වලට දරගෙන ඉන්න බැරි වුණොත් අදිස්සිය හරි එහෙනම් මං අර පින්නේ මුලින් කඩයක් අන්නේ කඩේ කට්ටියට පොඩ්ඩක් කතා කරා නම් ඒගොල්ලෝ කතා කරලා ඉතින් දර ටිකක් හොයාගන්න. ඒ වගේම තමයි මෙතන টොප් view එකේ කැම් ගහනවා නම් අවුලක් නෑ. හැබැයි මේ රෑ පෙට්ටි හුලම් සැරනම් ටිකක් වැඩි වෙයි. ඒක හින්දා පොඩ්ඩක් ටෙන්ට් එහෙම උලංග යන්න කැටින්න එහෙම පුළුවන්.
ඒකට ඔයාලා පල්ලෙහා කැලේ ඇතුලෙන් වගේ ගහන්න පුළුවන් නම් සේෆ්ටි එකකින් ඉන්න හොඳයි. බය වෙන දෙයක් නෑ. අලි කොටි වලස්සුන් දෙන්න බය වෙන දෙයක් නෑ. ඇත්තටම නෑ. හැබැයි බඹරු නම් ඉන්නවා. ඒත් ඉතින් මෙයාලගෙන් ලොකු කරදරයක් නෑ. මේ වෙනකන් නම් වෙලා නෑ. ඔන්න යාළුවනේ අපි නම් දැන් ඉන්නේ වලාකුළුවටත් වඩා උඩින්. පොත වැස්සක් කියපු ඉඳ ලොකු මේකක් ආවා. මෙන්න ඒකේ අවසානයේ වලාකුළුවට වඩා උඩින්. ඉනම් බඹරගලපතන බලන්න එක්ක ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකේදී අපි හමු වෙමු.